කරන්නේ benign early repolarization එක සිද්ධ වෙනකොට අපේ ECG changes කොහොමද ඇති වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට cath lab එකක වැඩ කරලා experience තියෙනවා නම් සමහර විට ඇති present වෙනවා patient ලා leads හැම එකම වගේ ST elevation එකක් තියෙනවා. හැබැයි අපි angiogram එක කරාට පස්සේ කිසි ප්‍රශ්නයක් නැහැ angiogram එක normal. එතකොට නමුත් මේ patient severe chest pain එකක් එක්ක තමයි PCU එකට present වෙලා තියෙන්නේ. ඊට පස්සේ ECG එක ගත්තාම ECG එකේ සම්පූර්ණයෙන්ම ST elevation තියෙනවා. එයාව angiogram එක කරලා ඉවරනාට පස්සේ angiogram එක normal. එතකොට එහෙම වෙන්නේ මෙන්න මේ benign early repolarization කියන තත්ත්වයේදී. එතකොට benign early repolarization එකකදී benign early repolarization මෙන්න මේකෙදී මොකද වෙන්නේ අපේ ST ස්ටෙමියක් වගේ ST elevation myocardial infarction එකකදී අපේ සිද්ධ වෙනවා වගේ මොකද වෙන්නේ P Q R S T මෙන්න මේ ST segment එක elevation එකක් සිද්ධ වෙනවා ST segment එකේ elevation එකක් සිද්ධ වෙනවා එතකොට ST segment එකේ elevation එක සිද්ධ වෙනකොට මෙන්න මේක අපි ඔන්න ඔය විදිහට තියන්නත් පුළුවන්. ST segment එකේ elevation එක සිද්ධ වෙනවා. මෙන්න මේ benign early repolarization එකේදී ඔන්න ඔය විදිහේ ST segment එකක් elevation වෙනවා. එතකොට STEMI එකකදීත් ඔන්න ඔය විදිහටම ST segment එක elevate වෙනවා. එතකොට මෙන්න මේ දෙක වෙන් කරලා හඳුනාගත්තේ නැත්නම් ඇත්තටම අපි මේ අනවශ්‍ය විදිහට intervention එක අනවශ්‍ය විදිහේ ක්‍රියාමාර්ග මේ patient වෙනුවෙන් ගත්තා වෙනවා. මොකද මේ benign early repolarization එක සාමාන්‍ය අවුරුදු 50ට වඩා අඩු අයගේ ගොඩාක් වෙලාවට ඒ කියන්නේ අපි PCU එකට එන patient ලාගෙන් 115ක් 10ක් 15ක් වගේ අය chest pain එක complain කරන අයගේ ST elevation එකක් තියෙන්න පුළුවන්. හැබැයි කිසිම heart disease එකක් නැතුව. يعني කිසිම heart එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ST elevation අසාමාන්‍ය ST elevation තියෙන්න පුළුවන්. ඒක normal තත්ත්වයක්. එතකොට ඔන්න ඔය වගේ heart disease එකක් නැතුව ඒක normal වෙන සාමාන්‍යයෙන් අපිට chest pain එක present කරන patient ලාගෙන් කොටසකගේ ඔය 10ක් 15ක් වගේ කොටසකේ ඇති වෙන ECG changes එක තමයි මේ benign early repolarization එක කියලා කියන්නේ. මේකෙදි අපි ගත්තොත් අපේ leads එතකොට lead 1 එක lead 2 lead 3 එක ඊට පස්සේ AVR එක AVL එක පස්සේ AVF එක මේ V1 V2 V3 V4 V5 V6 මේවා විල අපේ precordial leads මේවා විල අපේ augmented limb lead මේවා විල bipolar limb leads අපි මේවා කලින් කතා කරා. එතකොට සාමාන්‍යයෙන් මෙන්න මේ benign early repolarization එකේදී මෙන්න මේ හැම leads එකකටම මොකද වෙන්නේ මේගොල්ලන්ගේ ECG changes වෙන්නනවා. එතකොට මේ හැම එකටම මෙන්න මේ විදිහට ECG changes වෙන්නනවා. මෙන්න මේ විදිහ මේක මම බලසටහන අඳින්නේ. එතකොට AVR එකේදී මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට ECG changes හැම එකම තියෙන්න පුළුවන්. මෙන්න මේ විදිහේ අපේ leads හැම leads විශේෂයෙන්ම මෙන්න මේ V1 වල ඉඳලා V5 වලට යනකම් මෙන්න මේ leads වල මෙන්න මේ විදිහේ ST elevation එකක් තියෙන්න පුළුවන්. හැබැයි මොකද වෙන්නේ? අපි angiogram එක කරපුවාම normal. එතකොට මෙන්න මේ විදිහට ST elevation වෙන එක benign early repolarization එකක්. chest pain එකත් එක තමයි මෙයා present කරන්නේ. එතකොට මේ elevation එක අපේ STM එකේ non STM එකේ අපේ ST elevation myocardial infarction එකේදී කොහොමද වෙනස් වෙන්නේ කියන එක අපි දැනගන්න ඕන සාමාන්‍යයෙන් PC එක වැඩ කරනවා නම්. එතකොට අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා නම් benign early repolarization එකක්ද මේක ST
elevation myocardial infarction එකක්ද කියලා. එතකොට myocardial infarction එකක් සිද්ධ වෙනකොට එහෙනම් සිද්ධ වෙන ECG changes ටික අපි දැනගෙන ඉන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට benign early repolarization එකකදී සාමාන්‍යයෙන් මේ විදිහේ ST elevation එකක් විතරයි තියෙන්නේ. ඒ හැම වෙලාවකම මේ ST elevation එකක තියෙන දිශාවටම තමයි මෙයාගේ P wave එකත් T wave එකත් තියෙන්නේ. එතකොට T wave එක හැම වෙලාවෙම මෙයාගේ මේ ST elevation එක තියෙන පැත්තේ තමයි තියෙන්නේ. හැබැයි අපේ myocardium infarction එකදී MI එකදී ST elevation myocardium infarction එකකදී මේ ECG changes මේ විදිහට නෙවෙයි ECG changes series එකක් විදිහට තමයි තියෙන්නේ. ඒතකොට අපේ MI එකක් හැදිච්චාම අපේ PCU එකට අපි කවුරු හරි ආවට පස්සේ ST elevation එකක් තියෙනවා නම් අපි එයාගේ ECG series එකක් ගන්න හේතුවත් මේකයි. ඒ කියන්නේ මේ benign early repolarization එකක්ද එහෙම නැත්නම් ඇත්තටම මේක MI එකක්ද කියලා confirm කරගන්න ඕනේ. එතකොට අපි ECG series එක සාමාන්‍යයෙන් ගන්නවා එයාගේ heart එක දැන් මොන විදිහටද function වෙන්නේ කියලා බලා ගන්න. එතකොට අපේ හිතන්න අපි ගමු anterior lateral ST elevation myocardial infarction එක. anterior lateral ST elevation myocardial infarction එකක් කියලා කියන්නේ MI එක හැදෙන්නේ මෙන්න මේ anterior සහ lateral leads වල තමයි හොඳට පේන්නේ. එතකොට anterior leads තමයි අපේ මොනවද lateral leads වෙන්නේ V5 V6. anterior leads වෙන්නේ මොනවද අපේ මෙන්න මේ AVL එක ඒ වගේම anterior leads විදිහට lead 3 එක ඊට පස්සේ anterior පැත්ත බලන්න පුළුවන් leads ටික අපිට මෙන්න මේ V1 to V මේ V4 to V6 ගන්නත් පුළුවන්. ඇත්තටම precordial leads වල anterior පැත්ත පෙන්නන V4 V5 වලට අමතරව මේ අනිත් ටිකත් අපිට ඇත්තටම ගන්න පුළුවන් වෙනවා. එතකොට මෙන්න මේ MI එකක් ඇති වුණොත් මේ විදිහට anterior lateral MI එකක් ඇති වුණොත් මෙන්න මේ වගේ ST elevation තියෙන වෙලාවට මොකද වෙන්නේ? මෙන්න මේ anterior leads වල anterior lateral leads වල මෙන්න මේ anterior lateral leads වල ST elevation තියෙන වෙලාවට එයාගේ inferior leads වල අනිවාර්යයෙන්ම ST depression තියෙන්න ඕනේ. inferior leads වෙන අපේ මෙන්න මේ leads 2 වල මොකද වෙන්නේ ඕනේ එහෙනම් ST depression එකක් තියෙන්න ඕන. ST depression එකක් තියෙන්න ඕන. එහෙම නැත්නම් leads 3 වල අපේ inferior leads බලන මේ leads වල අනිවාර්යයෙන්ම මොකද්ද වෙන්න ඕනේ? ST depression එකක් තියෙන්න ඕන. එතකොට මෙන්න මේ AVF වල ඒ කියන්නේ අපේ inferior leads වල ওই විදිහට ST depression එකක් තියෙනවා. මේක තමයි අපි කිව්වේ reciprocal changes. එතකොට ST elevation myocardial infarction එක ST elevation එක ඒ අදාළ කරන infarction එක හැදිලා තියෙන විදියට අදාළව අපි මේ බලන leads එකේ elevation තියෙනවා. ST elevation තියෙනවා. එතකොට ඊට සාපේක්ෂව තියෙන අපේ අනිත් පැත්තේ තියෙන leads වල එයාගේ reflection negative reflection එකක් mirror image එකක් අපිට පේනවා. මොකද reciprocal changes එකක් විදිහට. එතකොට anterior wall එකේ ST elevation එකක් තිබුණොත් අපේ posterior wall එකේ මොකද්ද ST depression එක. ඒක නැත්නම් මේ අපේ lateral පැත්තේ තියෙනකොට inferior පැත්තේ මෙන්න මේ විදිහට ST depression දැනගන්න පුළුවන් වෙනවා. එතකොට මේක තමයි ප්‍රධාන එකක් තමයි අපේ reciprocal changes තියෙනවද කියලා බලන්න ඕනේ. එතකොට අපි වානේ අනිවාර්යයෙන්ම ST elevation එකක් තියෙනවා නම් ඒක සමහර විට ST elevation myocardial infarction එකක් නිසා වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් benign early repolarization එකක් සිද්ධ වෙන්නත් පුළුවන්. එතකොට අපි මේ benign early repolarization එකක්ද කියලා බලා ගන්න යාගේ අපි බලනවා reciprocal changes තියෙනවද කියලා. එහෙම නැත්නම් අපි ECG changes එකක් කරන් බලනවා. මෙයාගේ මේ MI එකක් නම් තියෙන්නේ මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට අපේ ECG changes වෙනස් වෙනවා. කොහොමද? සාමාන්‍ය normal කෙනෙක්ගේ ECG pattern එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපේ P QRS T. ඊට පස්සේ MI එකක් හැදෙන වෙලාවට මොකද වෙන්නේ? මෙයාගේ P wave එකේ ප්‍රශ්නයක් නැහැ. QRS ප්‍රශ්නයක්වත් නැහැ. මෙන්න මේ T wave එක hyperactive වෙනවා. T wave එක hyperactive වෙනවා. එයාගේ උස්ස සහ බලල වැඩි වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේ P wave එක කොහොම තියෙනවා? Q මෙන්න මේ ST elevation එකක් තියෙනවා. මෙයාගේ මේ වෙලාවේ ST elevation එකක් තියෙනවා. මෙන්න මේ තමයි ST elevation එක. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේ ST elevation එක
එක්ක මෙන්න මේ T wave එක inverted වෙලා යනවා. මේ inverted T wave එක inverted වෙලා යනවා. ඊට පස්සේ මෙන්න මේ ST elevation එක අපිට P wave එකේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ pathological Q wave එක එනවා. ST elevation එක ටිකක් තියෙන පුළුවන්. හැබැයි T inverted එක තාම තියෙනවා. ඊට පස්සේ මේක තවදුරටත් යනකොට මෙන්න මේ විදිහට මෙන්න මේක අපි R wave එක නැති වෙලා යනවා. මෙන්න මේ පොඩ්ඩක් තිබ්බ R wave එක දැන් නැත්තටම නැති වෙලා යනවා. මෙතන ඇත්තටම මේ Q S මෙතන මේක S wave එකක් S එකත් එක්ක මේ R prime එකක් තියෙනවා. මේ R prime එකක් නැති වෙලා ගිහිල්ලා ඇත්තට මේක Q S complex එකක් එක්ක T inversion එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මේක මොකද වෙන්නේ? මේ Q wave එක කොහොම තියෙනවා? QS එක එහෙම තියදී T එක I normal ලා යනවා. එතකොට මේක P මේක QS මේක T වෙනවා. ඊට පස්සේ තවදුරටත් මේක තවත් කාලයක් යනකොට මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට ECG pattern එකේ මෙන්න මේ Q wave එක තියෙනවා. ඊට පස්සේ RS ඔන්න ඔය විදිහට I normal ECG pattern එක එනවා. හැබැයි මෙන්න මේ Q wave එක සාමාන්‍යයෙන් පොඩි කොටු දෙකකට වඩා වැඩි. ගොඩාක් වෙලාවට පොඩි කොටු දෙකකට වඩා වැඩි. මේක එකමාරකට වඩා වැඩි. එතනම මෙන්න මේක තමයි කියන්නේ pathological Q wave එකක් කියලා. ඒ කියන්නේ MI එකක් හැදලා ටික කාලයක් ගියාට පස්සේ අනිවාර්යයෙන්ම මේ විදිහේ pathological Q wave එකක් තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට මොකද වෙන්නේ? ECG pattern එක කාලයත් එක්ක මෙන්න මේ විදිහට වෙනස් වෙගෙන යනවා. hyperactive T wave එකක් එනවා. ඊට පස්සේ ST එක elevation එනවා. ST elevation එකක් එනවා. ඒ elevation එකත් එක්කම ආයෙත් තව ටිකක් වෙලා යනකොට තව ටික කාලයක් යනකොට මේක T එක depress වෙනවා. ඊට පස්සේ R wave එක නැති වෙලා යනවා. R wave එක නැති වෙලා යනවා. ඒ වෙනකොට QS complex එකත් එක්ක T depression එකක් තියෙනවා. ඊට පස්සේ මේ T wave එක upright වෙන්න පුළුවන්. QS complex එකත් එක්ක upright T wave එකක් තියෙනවා. T wave එක හරියනවා. ඊට පස්සේ අර pathological Q wave එක ඒ විදිහටම තියෙනවා. මේක තමයි MI එකක් වුණාම අපේ ECG changes series එකක් ඇති වෙනවා. ECG මේ විදිහට series එකක් ඇති වෙනවා. හැබැයි benign early repolarization එකකදී benign early repolarization එකදී සිද්ධ වෙන්නේ මෙන්න මේ කතන්දරේ විතරයි. මෙන්න මේ කතන්දරේ විතරයි සිද්ධ වෙන්නේ. මේ අනිත් කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ST elevation එකක් තියෙනවා. ST elevation එක තියෙන වෙලාව පැත්තටම තමයි T wave එකක් තියෙන්නේ. හැබැයි අපේ MI එකක් එනකොට මොකද වෙන්නේ? මේ T wave එක අනිත් පැත්තට යනවා. ඊට පස්සේ මේ pathological Q wave එකක් මෙන්න මේ අවස්ථාවේදී නැහැ අපේ benign early repolarization එකේදී. හැබැයි pathological Q wave එකක් එනවා අපේ ST elevation myocardial infarction එකකදී. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේ ECG changes අපිට පුළුවන් වෙන්න ඕන අපි PCU එක වැඩ කරනවා නම් මෙන්න මේ benign early repolarization එකක් එක්ක කොහොමද වෙන් කරලා හඳුනා ගන්න වෙන්නේ කියලා. එතකොට මෙන්න මේ විදිහට අපි දන්නවා concave upward ST elevation එකක් තමයි තියෙන්නේ. මෙන්න මේ අපේ මේක ඇත්තටම සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම අපේ precordial leads ගත්තොත් V1 වල ඉඳලා V5 වලට යනකම් සාමාන්‍ය මිලිමීටර් 2කට වඩා වැඩි වෙන්න පුළුවන්. අපේ සමහරක් වෙලාවට මිලිමීටර් 5කට වඩා වැඩි වෙන්න පුළුවන්කමක් තියෙනවා. අපේ මේ limb leads ගත්තොත් එහෙම එතකොට ඔය limb leads වල සාමාන්‍ය මිලිමීටර් 1ක 2ක අතර ප්‍රමාණයකින් වැඩි. ඒ කියන්නේ 0.5කින් විතර වගේ වැඩි වෙලා තියෙන පුළුවන් ST elevation එක. එතකොට මේ limb lead වල පැහැදිලිව දැක ගන්න නැති වුණාට මේ ST elevation එක ගොඩාක් වෙලාවට V1 වල ඉඳලා V6 වලට එනකම් V5 වලට විතර එනකම් ඔය අපේ මෙන්න මේ precordial leads වල පැහැදිලි ST elevation එකක් තියෙනවා. ඔය පැහැදිලි ST elevation එක සාමාන්‍යයෙන් normal කිසිම heart condition එකක් ප්‍රශ්නයක් නැතුව ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් 5%ක 15ක විතර මේ අපේ PCO එකට ප්‍රසන්ට් වෙන අයගෙන් යන්නේ ඒක benign early repolarization එක කිසිම heart disease එකක් නැහැ. ඒක නිකන් ඒක සාමාන්‍ය ඒගොල්ලෝ වයස යනවත් එක්කම වයස වරුදු 50ට අඩු අයගේ තමයි ගොඩක් වෙලාවට benign early repolarization එන්නේ. ඒගොල්ලෝගේ වයසට යනවත් එක්කම ඕක නැති වෙලා ඒගොල්ලෝගේ normal තත්ත්වයට එනවා. ඒකට මෙන්න මේ විදිහට white QRS complex එකක් තියෙන QRS complex එක white ST elevation එකක් අපිට පැටලෙන්න පුළුවන්. මොකක් එක්කද? ST elevation myocardium infarction එකක් එක්ක. ඒකට PCO එකේ ඉන්න අයට ගොඩාක් වැදගත් වෙනවා. මෙන්න මේ benign early repolarization එක කොහොමද මේ ST elevation myocardium infarction එකකින්
ස්ටෙමික් එකකින් වෙනස් වෙන්නේ කියන එක හඳුනා ගන්න. ඒකට තමයි අපි ECG සීරීස් එකක් අරන් බලන්නේ. මෙයාගේ මෙන්න මේ විදිහට MI එකක් හදුනහම මෙන්න මේ විදිහට ECG changes ඇති වෙනවා. එහෙනම් මේ විදිහට ECG changes ඇති වෙලා තියෙනවද කියලා බලමු. අපි එහෙමනම් ඒක අපි මොන විදිහට හරි ST elevation එකක් ඇවිල්ලා present වෙනොත් එහෙම PC එකේදී අපි යාට loading dose එක දෙනවා. ඒකල්ල අපි තවදුරටත් එයාව ඔබ්සර්ව් කරනවා මෙන්න මේ විදිහට ECG සීරීස් එකක් යනවා. ඒකට අපි බලනවා විනාඩි 20කින් විතර අපි ECG එක රිපීට් කරනවා. ආයෙ පැයකින් විතර රිපීට් කරනවා. සමහර වෙලාවට මේවා thrombolyte දෙන්නත් වෙනවා. එතකොට MI එක නම් අපි thrombus thrombolyte දෙනවා. එතකොට මේ විදිහට මේ benign early repolarization එක ST MI එකකින් හඳුනා ගන්න අපිට මෙන්න මේ ECG changes ගැන දැනගෙන ඉන්න එක වැදගත් වෙනවා. එතකොට මෙන්න මේ benign early repolarization එකේදී ගොඩාක් වෙලාවට ST elevation එකයි T wave එකයි එකම පැත්තට තියෙන්නේ. හැබැයි MI එකේදී T wave එක inverted වෙලා ඒ පස්සේ තමයි upward වෙන්නේ. ඊට පස්සේ MI එකක් ඉවරනාට පස්සේ යාගේ pathological Q wave එකක් ඉතුරු වෙනවා කියලා අපි දන්නවා. මෙන්න මේ විදිහට MI changes එකේදී ECG pattern එක change වෙනවා, වෙනස් වෙනවා. ඒ වගේම reciprocal changes අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ කියන්නේ anterior wall එකේ ST elevation එකක් තිබුණොත් posterior පැත්තේ ST depression එකක් තියෙනවා. ඊට පස්සේ lateral wall එකේ anterior පැත්තේ ST elevation තිබුණොත් inferior wall වල අනිවාර්යයෙන්ම ST depression එකක් තියෙනවා. එතකොට ওই විදිහට අපිට පුළුවන් වෙන්න ඕන මෙයාගේ reciprocal changes තියෙනවද කියලා බලන්න. reciprocal changes තියෙනවා නම් අනිවාර්යයෙන් මේක MI